වෙසක් කාලෙට වර්ණවත් නිර්මාණයක් කරගන්න යන්නේ නිරෝෂණී රත්නින්ද මහත්මියට අපි අදත් ආරාධනා කළා එහෙම දෙයක් හදන්න අපිත් එක්ක නුගසෙවණත් එක්ක සම්බන්ධ වෙන්න. අයිබෝන්. අයිබෝන්. අපි වෙසක් එකට වෙසක් කූඩු හදනවා. අපි දැකලා පුරුදු නිර්මාණ තියෙනවා, සැරසිලි තියෙනවා. ඒ අතරට තවත් වර්ණවත් සැරසිල්ලක් එකතු කරගන්න අපි කියලා දෙන්න හදන්නේ. මොකද්ද අපි හදන්නේ? මොකද්ද කියලා අහන්න කලින් මෙන්න මෙහෙම පේන්නම තියෙනවා. පෙන්වන්නම්. මේක මේ බැලුන් එකක්. මේක වටේ නූල් වලින් ගොතලා තිනවා. මේ වචන සහ මට පේන විදිහට කියන්නේ මොකද්ද මේ කියලා නිරෝෂණීම කියන්න දැන්. අපි වෙසක් කාලේට එක එක සැරසිලි කරනවානේ. අපි වෙසක් කුඩු හදනවා. එතකොට තරු විදිහට හදනවා, අටපට්ටම් කුඩු හදනවා. හැබැයි අපි පුංචි දරුවන්ට, විශේෂයෙන් චූටි දරුවන්ට මේක ඉක්මනට කරගන්න පුළුවන් වෙසක් නිර්මාණයක්. මාත් වෙසක් සැරසිල්ලක් කරානේ කියලා ඉක්මනට කරලා හදලා පෙන්වන්න පුළුවන්. හදලා පුළුවන්. ආ රයිට්. ඔව්. අපි මොකද්ද කරන්නේ? කොතනින්ද පටන් ගන්නෙ? අපිට මේකට අවශ්‍ය වෙනවා බැලුන් එකක් අවශ්‍ය වෙනවා. ඒත් එක්කම කැමති විදිහට මේ පාට වලින් අපිට වූල් තෝරගන්න පුළුවන්. නැත්නම් ගෝණි නූල් තෝරගන්න පුළුවන්. එතකොට අය අපිට ගම් මෝල වෙනවා, බයින්ඩ ගම්. බයින්ඩ ගම් එකට අපි වතුර ටිකක් කලවම් කරලා තමයි ඉස්සරම මේ හදාගන්නේ. නැත්නම් අපිට බයින්ඩ ගම් එකේ ටිකක් ඝනකම වැඩි නිසා බයින්ඩ ගම් යොදාගෙන තියෙන එකට වතුර ටිකක් එකතු කරන්න පුළුවන්. මේ විදිහට අපි ගම් ටිකක් ගම් තියෙනවනේ අරගෙන ඒකට අපි මේ වතුර ටිකක් ගොඩක් නෙමෙයි ටිකක් එකතු කරගන්න. මොකද ඒ කියන්නේ ඝනකම ගතිය අඩු කරගන්න. ඝනකම ගතිය අඩු කරගන්න. ඊට පස්සේ අපි ඒක හොඳට කලවම් කරගන්න ඕනේ වතුරත් එක්ක. ඔව්. ඊට පස්සේ තමයි අපි අද වූල්නේ අපි පාවිච්චි කරන්නේ. ඉතින් මේ අර මේ පටන් ගන්න කලින් මේක පුපුරවමුද කියලා අපි මොකද? ඒ කියන්නේ දැන් අපි හදලා ඉවර වුණාට පස්සේ හම්බ වෙන එක තමයි මේක. මේ ඔව් හරි. දැන් අපි මේ බැලුම් බෝලේ පිපරුවාට පස්සේ තමයි අපිට අපේ නිර්මාණය ඇතරම හම්බ වෙන්නේ. ආ එහෙමද? එහෙනම් මම පුපුරවලා බලමුද? අපි එතනට තමයි යන්නේ එතකොට නේ. එතන තමයි යන්නේ. හරි. බලමු අපි මේක පුපුරවලා. මොන්නම් ඩොට්ට බයිද කොයිද? ඔ අපි මේක මේ මේ විදිහට තමයි අපිට බැලුම් බෝලේ අයින් කරපුවාම හම්බ වෙන්නේ. දැන් මේක ටිකක් අපි තෙත වෙලා තියෙන නිසා මේ දවස්වල වැහි බර කාලගණයක් මේ තියෙන්නේ. ඒක බලන්න ඕනේ. මම හිතුවේ මේක බැලුන් එකත් ඇතුලේ තියෙනවා කියලා. නිර්මාණය හම්බ වෙන්නේ බැලුන් එක අයින් කරා. අයින් කරපුවම තමයි මේ විදිහට නිර්මාණය අපිට හම්බ වෙන්නේ. බලන්නේ දෙක එක විදිහට හිතන්න පුළුවන් ඈ. හොඳට මේ බැලුන් එක වේලෙන්න ඕනේ. දැන් මේක මම අල්ල ගන්න. ඊට පස්සේ අපි නිකන් මෙහෙම බිම තියන්න බැරි වෙන්නේ. වේලිලා නැති නිසා අපි ටිකක් අමාරුයි. ඊට පස්සේ දැන් අපි පළවෙනි විදිහට අපි වූල් අද පාවිච්චි කරන්නේ. ඒක අපි ගම් එකට දාලා හොඳට කලවා මේ වූල් එක තෙමා ගන්න ඕනේ. නැත්තම් මේ ටිකක් හයියට අපේ බැලුම් බෝලේ තියෙන්නේ නැහැ. මේක මේ මේ නිරෝෂණී දැකලා කරපු වැඩක්ද හිතලා කරපු වැඩක්ද? ඒක ඇත්තටම අපි චූටි මේ මගේ ක්ලාසිකි බබාලට මම කියලා දෙන එක. ඊට පස්සේ අපි බැලුම් බෝලේ මුලින් පටන් ගන්නෙ. මේක මේ පිළිවෙලක් නෑ උතන්න ඇත්තටම. අපිලිවෙලට උතාගෙන යන්න ඕනේ. දැන් මේ විදිහට ගම් තවරපො ගම් තවරපො මුල් එක තියෙන්නේ ඔය මුල් එක මේ විදිහට අපිලිවෙලට ඔතනවා. බලන් ගියාම අපිලිවෙල කියන්නේ එක්තරා පිළිවෙලක්. එක්තරා කලාවක් අපිලිවෙල. පිළිවෙල වෙනවා. මේ විදිහට අපි ඔතා ගන්න ඕනේ. ලිස්සනව රැඳෙන්නේ නැහැ. ඔව් රැඳෙන්නේ නැහැ ටිකක් අමාරු. ඒ වුණාට අපි ටිකක්. අපි බයින්ඩ ගම් තවර ගන්නේ මේක රැඳෙන්න ඕන නිසා. රැඳෙන්න ඕන නිසා සහ අපි දැන් බැලුම් බෝලේ පුපුරවපුවාම ටිකක් අපේ සවිශක්තියේ තියෙන එපැයි මේක. ඒක නිසා තමයි බයින්ඩ ගම් තවර ගන්නේ. එහෙම හිතලා එක එක දේවල් කරන්න පුළුවන් නේ.
ඔව් එක එක හැඩවලිනුත් අපිට මේක කරගන්න පුළුවන්. ඔව් දැන් අපි මේ බැලුමක හැඩේනේ මේ තියෙන්නේ. ඔව් මේ බැලුවට පස්සේ කොහොමද අනිත් හැඩවලට යන්නේ? අපිට කොටුවක් වගේ මේ හැඩයකට ගන්නවනම් අපිට මේ ලීවලින් ෆ්‍රේම් එකක් හදලා එහෙමත් අපිට පුළුවන් මේක කරගන්න. නැත්නම් ඕනතරම් පරණ ටින් ගෙවල් වල තියෙනවා. ඒ කියන්නේ ඒ ටින් එකක් අරගෙන ඒ ටින් එක වටේට මේ විදිහට ඔතලා ටින් එක අයින් කරන්න පුළුවන් පස්සේ. ඔව් ඔව්. එතකොටත් අපිට අලංකාර නිර්මාණ හම්බ වෙනවා ඇත්තටම. දැන් අපිට ටිකක් මදි වෙනකොට ආය අරගෙන අපි ආය මුල් අර ගන්න පුළුවන්. ඔව් ඔතා ගන්න ඕනේ. මේක කියන්නේ ගැටයක් දාලා සවි කරන්න ඕනේ නැහැ. මේක ඉතිලා තියෙනවා නේ. ඔව් ගැටයක් දැල සවි කරන්න ඕනේ. ඒ වුණාට අපි පොඩක් මේ හයියට ඕන නිසා ගැටයක් දැල්ලත් අපිට එකතු කරගන්න පුළුවන් මේ විදිහට. දැන් කෙනෙකුට හිතෙන්න පුළුවන් මේකට ගම් තවරන්නම ඕනේද කියලා. එහෙම කරන් මේ ගම් තවරුවොත් හොඳයි. හැබැයි ගම් තවරුවේ නැති වුණත් අපිට මේක කරගන්න පුළුවන්. පස්සේ අපි හැම වුණත් උඩින් ගම් දාන්න ඕනේ. ආරයිට් හරි. ඒ කියන්නේ රැඳෙන්න මොකක් හරි ඕනේ. ඕනේ. නිකන් ඒ කියන්නේ නිකන් බැලුම වටේ ඔතල පිපුරුවට රැඳෙන්නේ නැති වෙන්නේ ඕක නේද? නෑ නෑ. ගම් ටිකක් අපි දාලා හොඳට අවුවේ තියලා වේල ගන්න ඕනේ. එතකොට තමයි අම්මන් කිව්වනේ අපිලිවලට උතන්න ඕනේ කියලා. එතකොට තමයි අපිට මේ ලස්සන විදිහට. ඔව්. මේ උදව්වක්ද කරදරයක්ද දන්නේ නෑ. නෑ. ඒකම උදව්වක් තමයි. බොහොම ස්තුතියි. එන්න මේ විදිහට ගෙදරින් ඉන්න පුංචි දුවල පුතාලට ලේසියෙන් අපිට මෙහෙම කරගන්න පුළුවන්. එන්න මේ විදිහට. ඔන්න මොහොතක් ඒ අතර දෙන්න අපිට වෙලාව බලන්න. ඔව්. අපි ක්‍රමයෙන් නොතාගෙන ගිහිල්ලා මේ ගානට නැවතුත් මොකද වෙන්නේ? මේ ගානට නැවතුත් අපිට හොඳ මේ නිමාවක් එන්නේ නැහැ. මේ හැමතැනම හිඩැස් තියෙනවනේ. අපි ඒ හිඩැස් වැහෙනකම් මේ විදිහට උතන්න. පුංචි දරුවෝ ගෙදර ඉන්න අතරේ අම්මා තාත්තා ලස්සන වෙසක් කූඩුවක් හදලා දෙනවා ඇති. අටපට්ටම් කූඩුවක්, තරුවක් ඒවා හදන ගමන් සමහරවිට ඒවා හදන්න තරම් වයසක් නැත්තම් මේ වගේ වැඩක් හරි කරන්න පුළුවන්. අලංකාරවත් දායකත්වයක් ලබා දෙන්න Tamange අපි දන්නවනේ නේද? ගෙදර වටපිටාව ලස්සන කරන්න නොකරන දෙයක් නැහැ. සමහරලාට පහන් වැටක් පත්තු කරනවා, සමහරලාවට කූඩු හදනවා, මේ පරිවාර කූඩුත් එක්ක කූඩු හදනවා. තම තමන්ට පුළුවන් මට්ටමින් වෙසක් සමරන්න සූදානම් වෙනවා. ඉතින් ඒ අතරට පුංචි දරුවෙකුට උනත් මේක එකතු කරගන්න පුළුවන්. මේ වගේ නිර්මාණයක් සරල දෙයක්. හැබැයි මේක අපිට හිතුන්නේ නැහැ සරල වුණාට. ඒක නිරෝෂණයට හිතුණු හින්දා නිරෝෂණයක නිර්මාණයක් බවට පත් කරලා තියෙනවා. ගම් තවරපු වූල් එක බැලුන් බෝලේ දිගේ වටේ ඔතාගෙන යනවා. හැබැයි කිසිම හැඩයක් නැහැ. මේක වේලුණා පස්සේ තමයි පුපුරන්න පුළුවන් අර අපි පිපිරෙව්වාගේ නිරෝෂණි නේද? එහෙම නේද? ඔව්. වේලුණාට පස්සේ හොඳට අපිට අතට දැනෙනවා මේ ගොඩක් හයියට තියෙනවා. ඔව්. ඊට පස්සේ අපිට පුපුරන්න. මට දැන් දැනෙනවා වගේ. මේක තව වේලෙන්න ඕනේ. තව වේලෙන්න ඕනේ. ආ. වේලෙන්න ගොඩක් වෙලා තියනවා. දවසක් විතර තියන්න ඕනේ. අද වගේ වැස්සොත් දවසක් මැදිද? දවසක් මැදි. ඔව්. මේක නිකන් එල්ලනවද මේක ඇතුලේ? දැන් අපිට ඔකට බල්බ් එකක් දාලා බල්බ් එකක් දාගත්තේ පුළුවන් මේ එල්ලන්න. වෙසක් එකට කරන නිර්ම වූල් විතරක් නෙවෙයි නේද? තව මොනවද ගන්න පුළුවන්? අපිට ගෝණි නූල් ගන්න පුළුවන්. ගෝණි නූලත් මේ වගේ හොඳට ඇලවිලා ඇලවෙනවා. ඔව්. හොඳට ඇලවෙනවා. එතකොට මේ තව අපිට මේ එක එක වර්ණවලින් රෙදිපටි විදිහට කපාගෙන ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ගෙදර ලස්සන්ට තියන්නත් ඉතින් පාවිච්චි කරන්න පුළුවන් නේද? ඔව් මේක දැන් අපිට දුවල පුතාලගේ උපන්දිනේනවා. උපන්දිනවලට එතකොට ගෙදර බල්බ් එකට දාලා තියන්න උනත් අපිට පුළුවන්. මේවා සාමාන්‍ය වෙළඳපළට දාන්නත් නිරෝෂණීල කරනවද? වෙළඳපළට අපි මේවා හදනවා. ඒ කියන්නේ කඩදාසි රෝප් එකක් තියෙනවා අපි ගාව. ඒකෙන් සහ වේවැල් වලිනුත් ගොඩක් කරනවා. වේවැල් එකෙන් නම් කරනකොට මෙහෙම බෝලයක් වටේ ඔතන්නේ නැහැ. වේවැල් එක හයියයිනේ. ඔව්. ඒක නිසා අනිත් ඒ වගේ කරාදී අපි මෙහෙම ඔතන තමයි ගන්න. ගන්න. රයිට්.
එතකොට වෙන හැඩවලට කොහොමද යන්නේ නිරෝෂණි? අපි අර කලින් මේ බැලුම් බෝල් එක හැදේනේ. ඔව්. ඔව්. නෑ ඊට පස්සේ අපිට ලී වලින් ෆ්‍රේම් එකක් ඔන්නම් හදාගෙන කොටු හැඩවලට කැමති හැඩයකට හදා ගන්න පුළුවන්. ඔව්. එතකම අපි ගෙදර ඕන තරම් අයින් කරන ටින් එතකොට එක එක හැඩවල භාජන තියෙනවා. ඒවට උනත් මෙහෙම හදලා අපිට වේල ගත්තට පස්සේ ගලවලා අයින් කරන්න පුළුවන්. ඒ කියන්නේ ටින් එකනොත් ඔය නූල් ෆ්‍රේම් එක හිටින්න ගලවලා අයින් කරන්න පුළුවන්ද? ඔව්. දැන් අපි මේක බැලුම් බෝලයක් නිසානේ අපි මේක කඩලා අයින් කරන්නේ. හැබැයි ටින් එකේ කට ටිකක් ලොකුවට තියෙන නිසා අපිට මෙහෙම උඩට ගලවලා අයින් කරන්න පුළුවන්. එකම දේ ඒක ඔතනකොට ඒකට උඩින් ඔතන්න ඕනේ මේ කඩදාසි මේ සම වෙන්න මේ ඉටි කවරයක් මොකක් හරි. මොකද නැත්නම් අපිට ගලවලා ගන්න බෑ. ටින් එකට මේක ඇලෙන්න පුළුවන්. ඔව් ටින් එක වැටේට අපි මේ විදිය මේ මෙහෙම ඔතන්න කලින් අපි ඔතන්න ඕනේ ඉටි කවරයක්. මොකද එතකොට විතරයි අපිට ගලවලා. දැන් පේනවා ඇති අපි අපිලිවලට ඔතපුවගේ ලස්සන හැඩයක්. මේක ඉතින් මට පේන්නේ වෙසක් සැරකිල් සිල්ලට එහා ගිය දෙයක්. අපිට මේ මේ සරලව පේන දෙයක් සමහර වෙලාවට නොහිතා මගහැරුණත් ජීවිතුණත් කොච්චර වැදගත්ද සරල දෙයකින් ලොකු වෙනසක් කරන්න පුළුවන්කම තියෙනවා. මේක මේ මේ මහා ලොකු දෙයක් නෙවෙයි, මහා ලොකු තාක්ෂණයක් නෙවෙයි. ඒ ලස්සන සිතිවිල්ල හිතට එන්න යෝන නිරෝෂණි නේද? ඔව්. විශේෂයෙන් අපි පුංචි දරුවන්ගේ. ඔව් ඒකනේ. ඒගොල්ලෝ ගෙදර ඉඳන් දැනිමලුත් තියෙන නිසා අපිට පුළුවන් මේක දරුවන්ට කියලා දෙන්නනේ. පාසල් නිවාඩු ඉවරයි, අද වැසි නිවාඩු වෙන්න පුළුවන්. කොහොමද වෙසක් එකට නිවාඩුනේ හදන්න පුළුවන්. එමනම් නිරෝෂණී මහත්මිය බොහොම සූතියි මේ දේ පෙන්වුවට. ආයි ආයිත් කියන්නේ නේද? ඒ කියන්නේ ලොකු දේවල් නෙවෙයි, සරලව හිතලා බොහොම ලස්සන දෙයක් කරගන්න පුළුවන්. හැබැයි මේ සිතිවිල්ලටයි නිර්මාණයටයි ඕන වෙලාවක වටිනාකමක් තියෙනවා. බොහොම සූති. මේ ගැන කාට හරි කෙනෙක් කතා කරන්න ඕනොත් අපි දුරකථන අංකයකුත් මතක් කරමුද? ඔව්, මගේ දුරකථන අංකය 0.7.431.980 කියන අංකයට කතා කරලා මොන හරි දෙයක් ඔයගොල්ලෝ නිර්මාණ කරන අතර දැනගන්න දෙයක් තිබුණොත් ඒ දුරකථන අංකයට කතා කරලා අහන්න පුළුවන්. එහෙනම් බොහොම සූතියි ඔබතුමීට. බොහොම සූතියි. අයිබෝ. අපි විරාමයක් ලබා ගමු.